මම ෆ්ලැට් එකේ ස්ලීප් එකේ මම හේමා. ඒ දවස්වල උඩදී අයියාගේ මල්ලිගේ මගේ අතර ප්‍රශ්නයක් ඇති වෙලා මං මල්ලිට ගැහුවා. අයියේ මේ දෙන්න වැරදිලා කතා කරගෙන ඉතින් මෙයා වැරදිලා පාරක් මෙයාගේ තාත්තට දුන්නා. ඒක තමයි ප්‍රශ්න ඇති වුණේ බැන්ඩෝ අයියේ. අඩෝ මගේ ඉඳලා මගේ මිනිස්සු විතර පොලිසිය ඇවිල්ලා දානවා නේ. මගේ බයික් එකේ හොරකම් කරපු එක තමයි මම පොලිසිය බාර දුන්නේ. ඒ ගෝලෙක් කියලා මං දැනන් හිටියේ. අඩෝ! බෑ උඹ කියන්නේ මේ මිනිස්සු ඔක්කොම හොරු දෙයක්. එහෙම නෙමෙයි. අයියෝ මෙතනට ගෙනල්ලා මගේ ඉස්සරහින් තියලා අහලා බලන්න. ඌ නෑ කියනවනම් මං මෙතනදිම කපලා කොටලා ඉවර කරලා දාන්න. බැන්ඩෝ අයියේ. ඒ පැය 24ක් අතර තමුසේට බයික් එක තමුසේට ලැබෙනවා. මොකක් හරි වෙලා මොකක් හරි දෙයක් වුණොත් මං තමුසේට වටිනාකම ගෙවනවා. නෑ අයියේ, එහෙම අවශ්‍ය නෑ. මට ඕන උනේ අයියා කෙළින් හම්බෙලා කතා කරන්න. අපේ එකා බයික් එක ඉස්සුවා වගේම තමුන්ට කෑ අපේ එකත් වැරදි. ආයෙ වචන එකක් ප්‍රශ්න තියාගන්න බෑ. මම අපේ එකා කරා. මම අපේ එකා කරා. යන්න පුළුවන්. කවුද ඔය කතාව? පට්ට පොරක්.